වියලි කලාපේ සහ අතරමැදි කලාපවලත් විශේෂ වූ රෝස වර්ග තියෙනවා වවන්න පුළුවන්. ආයිබෝන් සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. මල් ගෙවුවාම හැමෝම මල් වලට කැමතිනේ. හැම මලකටම කැමති. නමුත් ගොඩාක් දෙනෙක් කැමති රෝස වවන්න. හැබැයි රෝස වවන්න සමහරුන්ට පොඩි ගැටලුවක් තියෙනවා. මොකද මධ්‍යම පළාතේ වැවෙන රෝස, ලොකු රෝස මල් තියෙනවා, ස්ප්‍රේ කියලා කියනවා. නොඑක් රෝස වර්ග තියෙනවා. ඉතින් ඒ රෝස අපි ගෙනපුවාම ඒ කියන්නේ වියලි කලාපයට නැත්නම් අතරමැදි කලාප වලට ගෙනපුවාම සමහර වෙලාවට ඒ රෝස ඒ විදිහටම ගන්න ටිකක් අපහසුයි. හැබැයි කැපවීම සහ මහන්සිය තියෙනවා නම් ඒක උනන්දුවෙන් කරනවා නම් ඒ කියන්නේ අවබෝධයෙන් කරනවා නම් ඒ රෝසත් අපිට වවන්න පුළුවන්. ඉතින් කරදරින් හින්දා ගොඩක් දෙනෙක් අයියෝ මේක උඩහනේ වැවෙන්නේ නැත්නම් මධ්‍යම පළාතේ නුවරඑළිය වැවෙන්නේ. ඒක නිසා රෝස නම් වලට කැමති නැහැ. නමුත් ඔබ දන්නවද වියලි කලාපේ සහ අතරමැදි කලාපවලත් විශේෂ වූ රෝස වර්ග තියෙනවා වවන්න පුළුවන්. අපි කියන ගොඩක් වෙලාවට බේබි රෝස කියලා කියනවා පොඩි මල. ඒ පොඩි මල තියෙන වන්න. ඒ පොඩි මල අතරක් තියෙනවා මෙහෙ පළාතටම ආවේනික ගමේ රෝස කියලා කියනවා. අන්න ඒ රෝස නම් අපට කිසිම රෝගයකට මේ ගොදුරු නොවි හදා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වාගේ විශේෂ රෝස, ඒ කියන්නේ ගමේ රෝස නැත්නම් මේ පළාතේ ඕනම තැනක වවන්න පුළුවන් රෝස විශේෂය ගැන තමයි අද ඔබව දැනුවත් කරන්න මෙන්න මේ වීඩියෝ එක අපි සූදානම් කරලා තියෙන්නේ. ඉතින් මේ මගේ ඉදිරිපස තියෙන රෝස වර්ග කීපයක්ම බලන්නකෝ. මේ තියෙන එක වර්ගයක්. මෙන්න මේ රෝස මල බලන්න. හරිම ලස්සනයි. ওই රෝස විශේෂයත් ලංකාවේ ඕනම පළාතක වවන්න පුළුවන්. වියලි කලාපේ විශේෂයෙන්ම වවන්න පුළුවන් රෝස විශේෂයක් තමයි මෙන්න මේ රෝස විශේෂය. ඊළඟට ඔබට බලන්න පුළුවන් මේ තවත් රෝස විශේෂයක් තියෙනවා. හැබැයි මේකේ පෙති ප්‍රමාණය වැඩි. මෙන්න මේක පොකුරු මලක් අපි කියන්නේ ඩබල් පෙටල් කියලා. මෙන්න මේ රෝස එක තවත් රෝස විශේෂයක් තමයි. මෙන්න මේකත් අපේ ඕනම පළාතක වගා කරන්න පුළුවන් රෝස එකක්. ඊට පස්සේ ඔබට බලන්න පුළුවන් තවත් රෝස වර්ග කීපයක්ම තියෙනවා. ඉතින් බලන්නකො මෙන්න මේක. මෙන්න මේ මලත් හරිම ලස්සනයි. මේ පාට දෙකේ ටිකක් බයිකල මල වගේ යට ලා පාටට සහ තද පාට තියෙන රෝස විශේෂයක් තමයි මේ දකින්න තියෙන්නේ. ඊළඟට තවත් විශේෂයක් මට පෙන්වන්න පුළුවන්. මේ තියෙන්නේ. මෙන්න මේකත් තවත් ඩබල් පෙටල් රෝස විශේෂයක්. මේකත් සාමාන්‍ය වේලි කලාපේ වවා කරන්න පුළුවන්. ගමේ රෝස කියලා හැඳින්වෙන මේ රෝස විශේෂයත් මේකත් වවන්න පුළුවන්. ඊළඟට බලන්නකො ලා පාට තව එකක් තියෙනවා. මෙන්න මේක. මේකත් ඩබල් පෙටල් එකක්. මෙන්න මේ විදිහට තමයි මේ අලුත් මල පිපිගෙන එන්නේ. මේකත් ලා පාටයි. මේකත් මල් ගොඩක් පිපෙනවා. මේ විදිහට තිබුණාට මේ රෝස විශේෂය මල් පිපෙනවා ගොඩක් දුරට. ඒ වගේම ඔබ දන්නවද තවත් අපි ගොඩක් කියන්නේ ඩබල් පෙටල් නෙමෙයි පොකුරු මලක් නෙමෙයි හැබැයි මල් ගොඩක් පිපෙන හැම තැනම බහුලව දකින්නට රෝස විශේෂය තමයි මෙන්න මේක. මේකේ මල් ගොඩාක් පොකුරු වශයෙන් හැදෙනවා. මේකේ පෙති ප්‍රමාණයක් තියෙනවා. නමුත් කුඩා මලක්. මේක තමයි අපි බේබි රෝස කියලා කියන්නේ. අන්න ඒ බේබි රෝස විශේෂයේ පැලයක් තමයි මෙන්න මේ දකින්න තියෙන. මේකේ මල් කිනිත්තක් වෙනවා. අර වගේමයි මේ තියෙන ගමන්ම බලන්න මෙන්න මේ මල පිපිගෙන එනවා. මේක පර වෙලා ඒ වගේ එක මල් 10ක් 15ක් විතර පොඩි මල් ගොඩක් පිපෙනවා. ඉතින් මම මේ ඔබලට දකින්න සැලසුවේ වර්ග කීපයක් පමණයි. තව වර්ග ගොඩක් තියෙන්න පුළුවන්. ඔබලඟ තවත් විශේෂ තියෙන්න පුළුවන්. ඒ වගේ රෝස විශාල ප්‍රමාණයක් තියෙනවා. මේ වාගේ පොඩි ගමේ හදන්න පුළුවන්. හැමෝටම වවන්න පුළුවන් පහසුවෙන් තියෙන රෝස. ඉතින් අපි බලමු ඊට පස්සේ මේ රෝස ගහක මේ විදිහට මල් එන්න නම් අපි විශේෂයෙන්ම මේක බිම හිටවන්න පුළුවන්. ඊළඟ බඳුනක හිටවන්නත් පුළුවන්. බඳුනක කියන්නේ පොඩි පැලයක් පැල කර ගන්නත් පුළුවන්. පළමුවෙන්ම රෝස මලක අපි දන්නවා අර ලොකු රෝසත් මලේ පර වෙනකොට ඒ මල කපලා දාන්න ඕන. මොකද මම පෙන්නන්නම් දැන් කොයි වගේ තැනකින්ද පළමුවෙන්ම මේ රෝස මල කප්පදු කරලා අයින් කරන්න. කියන්නේ මල පර වුණාට පස්සේ අපි කපලා අයින් කරන්න පුළුවන්. හැබැයි ඒ වගේම තමයි මතක තියාගන්න. ඒ කපන මල පර වෙන රෝස අතු කෑල්ල ඉක්මනින් මුල් අදිනවා. ඒක තමයි හිටවන්න අපිට හොඳම මේ රෝස අත්ත. මොකද මල වැටුණාට පස්සේ යන්න යත්තක් කපලා හිටව ගන්න පුළුවන්. ඔබට දකින්න පුළුවන් මෙන්න මේ මම පෙන්නන්නම් මෙන්න මේ තියෙන්නේ. මේ තියෙන්නේ මේ මල වැටිලා. මේ මල පර වෙලා තියෙන්නේ මෙන්න මේ වාගේ පැලයක් අත්තක් අපිට පැල කර ගන්න පුළුවන්. එතකොට අපි ඒක කපා ගන්න ඕනේ. මෙන්න මේ වාගේ කෑල්ලක් බලන්න. කොළ 3කට පහලින් කපන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මෙන්න මේ තියෙන 1යි 2යි 3යි මේ තියෙන්නේ. කොළ. එතකොට මෙන්න මේක මෙන්න මේ මෙතනින් කපනවා. බලන්න. ඉතින් මම කපලා අරගෙන පෙන්නන්නම්. මේ තියෙන්නේ. කොළ 3ක අතු කෑල්ලක් තමයි මෙන්න මේ දකින්න තියෙන්නේ. ඊට පස්සේ අපිට මේක හිටවන්න කරන්න නම් ඕනේ මේ මල් කොටස අයින් කරනවා. මෙන්න මෙතනින් මේ මල අයින් කරනවා. ඔය වගේ කපලා අයින් කරනවා. ඊළඟට පුළුවන් මෙන්න මේක බලන්න මේ කපවන තැන
හැබැයි මේක ටිකක් දුර වැඩි වාගේ. මේ මොකද ඔබ දන්නවා ගොඩක් වීඩියෝවල අපි කතා කරලා තියෙනවා අත්තක් පැල කරගන්න එක්ක කොලයක් වැටුණු තැනක් හෝ ගැටිත්තක් ළඟින් තමයි කපන්න කියලා තියෙන්නේ. ඒකට විශේෂ හේතුවක් තියෙනවා. මොකද මේ වාගේ තැනක සාකවල සෛල පදාර්ථයක්ම මෙතන තැම්පත් වෙලා තියෙනවා. මේක කැටි වශයෙන් හැදෙන්න ඒ වාගේ තැනකින් ඉක්මනින් මුල් අදිනවා. මේ මැදින් කපනවට කපපුවාම නෑ මෙන්න මෙතනින්. ඒක නිසා අපි තව ටිකක් මෙන්න මෙතන කිට්ටු කරලා මෙන්න මේ වාගේ ඉඩක් තියලා අපිට පුළුවන් කපා ගන්න ඔය. මෙතනින් කපනවා. කපලා ඊට පස්සේ මෙන්න මේ පාත්‍රය ඉවත් කරගන්න. ඔන්න ඔච්චර මේ වාගේ කෑලි තමයි අපි මේ රෝස වගාවේදී හිටවන්න ගන්න. ඊට පස්සේ ඔබට පුළුවන් මතු පිටපස් සහ වැලි මිශ්‍රණය රයිස් කළා කියන්නේ කුඩු වාගේ අරගෙන අපිට ඒක උරේක තියලා ඊට පස්සේ මෙන්න මේක කොමාරික සුවල්පයක් ගාලා ඊට පස්සේ අපි අර දන්න පැල හිටවන විදියට හිටවලා මේක ප්‍රොපගේට් කරන්න පුළුවන් නම් හොඳයි. නැත්නම් මේ වගේ රෝස නම් ප්‍රොපගේට් කරන්නත් අවශ්‍ය නැහැ. හෙවණෙන් තියාගෙන යන්න. සමහරට මේ කොළ දෙක වැටිලා ආපහු දළු දාගෙන පැලවෙනවා. ඒ නිසා රෝස අත්තක් පැල කරගන්න හරිම ලේසියි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ දැන් අපි මේක කප්පදු කරලා ඔක්කොම ඉවර වුණාට පස්සේ ගහට සමහර වෙලාවට වැහි කාලවලදී දිලීර මොනවා හරි ආසාදනයක් මේ ආවොත් එහෙම මෙන්න මේ රෝස විශේෂයට ඔබට පුළුවන් කොන්ඩිසයට සුවල්පයක් දාන්න නැත්නම් කහ දියර වාගේ දෙයක් භාවිතා කරලත් එහෙමත් නැත්නම් දිලිරනාශකයක් රසායනික ඔබට යොදලා රෝස වගාවේදී භාවිතා කරන්න පුළුවන්. ගොඩාක් ලෙඩ රෝග හැබැයි මෙන්න මේ රෝස විශේෂයට එනවා අඩුයි. ඊළඟට සාමාන්‍ය අපි මේ වගේ පැලයක් පැල කරගත්තාට පස්සේ අපි මේක විශේෂයෙන්ම ලොකු බඳුනක මේ වගේ පැලයක් හිටවන්න එපා. ඔබට දකින්න පුළුවන් මෙන්න මේ රෝස බඳුන බලන්න. මේක මේ ලොකු පැලයක් තමයි මේ ලොකු බඳුනේ හිටවලා තියෙන්නේ. නමුත් ඔබට බලන්න පුළුවන් මේ වගේ රෝස පැල මෙන්න මේ වගේ පොඩි පෝච්චි වල තමයි හිටවලා තියෙන්නේ. ඉතින් අපි පොඩි පෝච්චියක් තමයි ගහ ඉක්මනින් වර්ධනය කරගන්න සාමාන්‍ය සූදානම් කරගන්නේ. ඔබට ඒ සඳහා පස් මාධ්‍යයක් තෝරගන්න අවශ්‍යයි. විශේෂයෙන්ම වැලි. ඊට පස්සේ මතු පිටපස් කරදහයිය. ඊට පස්සේ කොම්පෝස්ට් හරි වියලි හොඳ කුඩු කරගත්ත ගොම. මේවා එක කොටස වශයෙන් වාගේ තෝරගන්න. තෝරලා ඔබට තියෙන හොඳට මිශ්‍ර කරලා මේ වගේ බඳුනක අර පැලේ හිටවලා දවස් 2ක් 3ක් පමණ ඔබට පුළුවන් මේක පොඩ්ඩක් හෙවන තැනක තියලා ඊට පස්සේ සූර්යාලෝකයේ වැටෙන තැනකට දාන්න. ඊට පස්සේ පළමුවෙන්ම මල ඒ දිගටම ඊට පස්සේ මල එනවත් එක්කම කපලා දාන්න. ඊට පස්සේ අතු බෙදෙන්න පටන් ගන්නවා. රෝස පැලේ බඳුනක හිටෙව්වට පස්සේ හැබැයි ඔබට ගස වර්ධනය වෙන්න පෝර ටිකක් යොදන්න වෙනවා. නයිට්‍රජන් වැඩි පෝර. කාබනික පෝර කරනවා නම් ගොම කොම්පෝස්ට් මාළු දියර පෝර වගේ භාවිත කරන්න පුළුවන් නම් නැත්නම් ඔබට රසායනික පෝර තියෙනවා. මොකද අපි මේක ආහාරයට ගන්න නිසා ලස්සනට හදා ගන්න නම් ඉක්මනින් සාමාන්‍ය රසායනික පෝර භාවිත කරාට කමන්නේ. ඔබ කැමති පෝර භාවිත කරන්න. මුල් අවදියේ නයිට්‍රජන් වැඩි පෝරක් සහ ඊළඟට ගහ පරිණත වුණාට පස්සේ ෆොස්ෆරස් පොටෑසියම් වැඩි පෝර එකක් යොදන්න. මල් හට ගන්න පෝර විශේෂ තියෙනවා. ඔබට වෙළඳපොලෙන් කියලා ගන්න පුළුවන්. අන්න ඒ වගේ පෝර ටිකක් යොදලා ඔබට පුළුවන් රෝස ඔබේ ගෙවත්තේ අලංකාර විදිහට වවා ගන්න. මොකද හරි පහසුයි මේ රෝස පැලයක් වවන්න. මල් අතර ඇත්තටම රෝස මලක් තියෙනවා නම් ඉතාමත් වටිනවා. ඉතින් ඔබටත් පුළුවන් ඔබේ ගෙවත්තේ ලස්සනට මේ වගේ හැමෝටම වවන්න කරන්න පුළුවන් ගමේ රෝස, බේබි රෝස අන්න ඒ වගේ පැලයක් වවා ගන්න. ඒ වගේම තමයි ඔබට අවශ්‍ය කරන පැල මිලදී ගන්න අවශ්‍ය නම් ඔබට පුළුවන් ඔබ ලංකාවේ කොහේ හිටියත් www.ceylonagri.lk කියන වෙබ් අඩවියට පිවිසලා ඔබේ නිවසේ ඉඳලම ඔබට අවශ්‍ය කරන පැල ටික මිලදීලා ගන්න. ඒ වගේම තමයි Ceylon Agri අපගේ YouTube නාලිකාව ඔබ තාමත් subscribe කර නැත්නම් subscribe කර bell icon එක click කරොත් ඔබට පුළුවන් අපි දමන අඟනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඔබට සුබ දවසක්.